Welcome to my channel. සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා අද සුපිරි වීඩියෝ එකකට. ඔයාලා thumbnail එකෙන් දැන්ටම දැකලා ඇවිල්ලා තියෙන්නේ අද වීඩියෝ එක මොකද්ද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. හරි ඔයා ඉස්සෙල්ලාම Google එකට ගිහිල්ලා canva.com කියලා ටයිප් කරලා Canva එකට ලොග් වෙන්න ඕනි. මම මෙතනදි Canva එකට කලින් ලොග් වෙලා තියෙන හින්දා මට ආයෙ ලොග් වෙන්න ඕනේ නැහැ. ඔයාලා කලින් ලොග් වෙලා නැත්තම් අනිවාර්යෙන් Canva එකට ලොග් වෙන්න මේ විදියට. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. ඔයාලා දන්න Canva එකේ මිලියන් ගණන් ප්‍රීමියම් ටෙම්ප්ලේට්ස් තියෙනවා. ඒ වගේම සුපිරි බැක්ග්‍රවුන්ඩ් රිමූවල් ටූල් එකක් තියෙනවා. ඒ වගේම අන්ලිමිටඩ් ක්ලවුඩ් ස්ටෝරේජස් තියෙනවා. ඒ වගේම බ්‍රෑන්ඩ් කිට්ස්, ඒ වගේම ප්‍රීමියම් ෆොන්ට්ස්, මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. මේවා සල්ලි දීලා ගන්න නම් මාසෙට ඩොලර් 12.99ක් ගෙවන්න ඕනේ. අද මම මේ කියලා දෙන ක්‍රමයෙන් ඔයාලට Pro එක සතයක්වත් වියදම් කරන්න නැතුව පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. හරි, ඔයා අලුත් ටැබ් එකක් ඕපන් කරලා මම මේ ස්ක්‍රීන් එකේ පෙන්නලා තියෙන එක ටයිප් කරන්න. ඊට පස්සේ එන්ටර් කරන්න. ඊට පස්සේ මේ පළවෙනියටම එන ලින්ක් එකෙන් ඇතුළට යන්න. හරි, ඊට පස්සේ පල්ලෙහාට යන්න පොඩ්ඩක්. මෙතන තියෙනවා best social media platforms කියලා එකක්. ඒක ක්ලික් කරලා ඇතුළට යන්න. හරි, මේක ඇතුළට ගියාට පස්සේ ඔයා පල්ලෙහාටම යන්න ඕනේ. පල්ලෙහාටම ගියාට පස්සේ ඔයා ඩවුන්ලෝඩ් කියලා එකක් බලා ගන්න පුළුවන් මේ විදියට. සමහර විට ඔයාගේ මේ විදියට ඩවුන්ලෝඩ් කියලා පෙන්වන්න නැති වෙන්න පුළුවන්. මොකද මම පාවිච්චි කරන්නේ Brave browser එක. Brave browser එකේ ඇඩ් බ්ලොක් කරලා තියෙන්නේ. ඒක හින්දා මෙතන කවුන්ට් ඩවුන් එකක් යන්නේ නෑ. ඔයාගේ සමහර මෙතන තප්පර 60 කවුන්ට් ඩවුන් එකක් යන්න පුළුවන්. ඒක හින්දා තප්පර 60 ඉවර වෙනකම් පොඩ්ඩක් බලාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාගේ ඩවුන්ලෝඩ් කියන එක ඇපියර් වෙන්නේ. ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරාට පස්සේ මේ විදියට ඔයාලට get here කියලා එකක් එනවා. මේ get here කියන එක ක්ලික් කරාම ඔයාව කෙලින්ම Canva Pro page එකට අරන් යනවා. සමහර වෙලාවට මෙන්න මේ විදියට වැටෙනවා. එතකොට ඔයා දෙතුන් පාරක් try කරලා බලන්න, එක්ක පැය දෙකකින් තුනකින් ආයෙ try කරලා බලන්න. ඔයාට අනිවාර්යයෙන්ම Pro එකට යන්න පුළුවන්. දෙතුන් පාරක් try කරන්න, එක පාර සමහර විට හරියන්න පුළුවන්, සමහර විට හරියන්නේ නැහැ. අනිවාර්යෙන් පැය දෙක තුනකට සැරයක් මේක අප්ඩේට් වෙනවා. ඒක නිසා අනිවාර්යෙන් try කරලා බලන්න. එහෙම try කරලා මම මේ Pro එක ගත්තා. මෙතන මං ඔයාලට පෙන්නන්නම් මේකේ ගොඩක් ටෙම්ප්ලේට්ස් තියෙනවා. මේ ටෙම්ප්ලේට්ස් වලට ගියපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ පල්ලෙහාට තියෙන ඔක්කොම ටෙම්ප්ලේට්ස්. මං මේකෙන් එකක් ක්ලික් කරලා ඔයාලට පෙන්නන්නම් මේක එඩිට් කරගන්න පුළුවන් ඔයාලට ඕන විදියට. මෙතන කස්ටමයිස් this template ගිහිල්ලා ඔයාලට ඕන විදියට මේකේ තියෙන දේවල් එඩිට් කරගන්න පුළුවන්. ඔයාලට ටෙක්ස්ට් දාගන්න පුළුවන්. මෙතන එලිමන්ට්ස් වලින් එලිමන්ට්ස් එක එක ඇඩ් කරගන්න පුළුවන්. ඕන දෙයක් ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට කලර් පැලට්ස් වෙනස් කරගන්න පුළුවන්. මේ වගේ සුපිරි සර්විස් දෙන්න පුළුවන්. ඔයා මේක හරියට පාවිච්චි කරොත් ඔයාට සුපිරි ඉන්කම් එකකට එන්න පුළුවන්. මේක Fiverr, Upwork වගේ ප්ලැට්ෆෝම් වල දැන් ගොඩක් අය මේවා සෙල් කරනවා. ඔයාට යුනික් සර්විස් එකක් දීලා හොඳ ඉන්කම් එකක් මාසෙට ගන්න පුළුවන්. මං ඒ වගේ කරන හැටි ඉස්සරහට කියලා දෙන්නම් වීඩියෝස් වලින්. අනිවාර්යෙන් අපිත් එක්ක එකතු වෙලා ඉන්න. මේ වගේ සුපිරි වීඩියෝස් ඉස්සරහට අරන් එනවා. එහෙනම් හැමෝටම ජය වේවා.